මම ජෙමිනි පාවිච්චි කරන හැටි කියලා දෙන්නම් ඔයාට. ඉතින් ඔයාට Android phone එකක් නම් තියෙන්නේ, ඔයාට තියෙන්නේ ඔයාගේ පවර් බටන් එක ඔබලා ටික වෙලාවක ඉඳලා අතාරින්න. ඊට පස්සේ ඔයාට මෙන්න මේ පල්ලෙහෙන් මේ වගේ එකක් එයි. මේ කොනේම තියෙන බටන් එක තියෙන්නේ. අන්න ඒක ක්ලික් කරොත් මේ විදිහට මෙන්න මේ වගේ මෝඩ් එකට ඇවිල්ලා කතා කරන්න ගන්නවා එයා එක පාරම. හදිස්සියෙවත් මේක ඔයාට ආවේ නැත්තම් ඔයාට පුළුවන් Play Store එකට ගිහිල්ලා සර්ච් කරන්න ජෙමිනි කියලා. ඊට පස්සේ ඔයාට මෙන්න මේ වගේ අයිකන් එකක් ආවන් පස්සේ ඒක ඩවුන්ලෝඩ් කරගන්න තියෙනවා. ඉතින් මේක Android වලට විතරක් නෙමෙයි. මේක iOS වලටත් මේ විදිහටම එනවා. ඉතින් මේකේ තව විශේෂත්වයක් තියෙනවා. ඔයාගේ ෆෝන් කැමරා එකේ ඇක්සස් දෙන්න පුළුවන් ජෙමිනි වලට. මේ තියෙන මෙන්න මේ විදිහට. ඉතින් ඔයාට මාව පේනවද? ඔව්, මට ඔයාව හොඳට පේනවා. කොහොමද ඔයාට? මම අද ඔයාට මොනවද කරන්න උදව් කරන්නේ? ඔයාට මගේ මූණට දාලා තියෙන කණ්ණාඩි දෙක පේනවද? ඔව් පේනවා. ඔයාගේ කණ්ණාඩි දෙක පේනවා. ඒකෙන් එකක් මේසේ උඩ, අනිත් එක ඔයාගේ මූණේ. මම හරිද? ඉතින් මෙයාට මම කලින් මේසෙ උඩ තිබ්බු කණ්ණාඩි දෙකක් එයාට මතක තියෙනවා. ඒකත් මෙයාගේ තියෙන විශේෂත්වයක්. ඉතින් මේ ඇප් එක අනිවාර්යයෙන්ම try කරලා බලන්න. ඉතින් මං කලින් වීඩියෝ එකේ රිප්ලයි වීඩියෝ එකක් විදිහට තමයි මේක ගෙනාවේ. මගේ නම කුමාර් ජයරංග.